හරි අපේ දැන් ෆයිල්ස් 3ක් අපි හදලා ඉවරයි. දැන් ඊළඟට හදන්න තියෙන allow all policy කියන ෆයිල් එක. එතකොට ඒකට මම අලුත් ෆයිල් එකක් ගන්නවා. මේක සේව් කරන්න. කලින් ෆෝල්ඩර් එකේම allow all.policy. හරි. මේකේ පුංචි දෙයක් ගහන්න තියෙන්නේ permission එක grant කරන්න කියලා විතරයි. grant permission java.security.all permission. හරි. ඒක ගහලා සේව් කරන්න. grant permission java.security.all permission. ඒ කියන්නේ ඔක්කොම permission අපි grant කරනවා. හරි. දැන් අපේ ෆයිල්ස් ටික ඔක්කොම හරි. මෙන්න මේ ටික තමයි ෆයිල්ස් ටික. ඔයාලට දැන් ෆයිල්ස් මේ විදිහට 4ක් තියෙන්න ඕනේ. හරි. දැන් අපි ඊළඟට බලමු කොහොමද මේ ටික කමාන්ඩ් ලයින් එකෙන් අපි කම්පයිල් කරගන්නේ කියන එක. මම දැන් ඔයාලට පුළුවන් මෙතනින්ම ඕපන් ඉන් ටර්මිනල් දෙන්න. එහෙම නැත්නම් කෙලිම කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක මෙතන මේ ෆෝල්ඩර් එකේ ඕපන් කරගන්න ඕනේ. ඒ ඩිරෙක්ටරි එකට යන්න ඕනේ. එතකොට මම යන්නම් cd desktop/rmi. හරි. මම දැන් rmi ෆෝල්ඩර් එකේ ඉන්නේ. ls කියලා ගැහුවොත් ඔයාලට පේනවා මගේ තියෙනවා math client.java එකක්, math server.java එකක්, math service.java එකක්, ඒ වගේම allow all.policy කියලා ෆයිල් එකකුත් තියෙනවා. හරි. දැන් අපි මේ ටික ඔක්කොම කම්පයිල් කරගෙන ඉමු. ඔක්කොම කම්පයිල් කරන්න ගහනවා නම් java c *java enter. public class math client එකේ array එකක් තියෙනවා කියලා කියනවා public class. එතන හරි මෙතන මේ දෙක එන්නේ නැහැ කොහොමද? හරි save. මෙතන වරහන් දෙක නැහැ. round brackets දෙක නැහැ. එතකොට math client කියලා විතරයි එන්නේ. ඒක සේව් කරගන්න. හරි. අපි ආයි දැන් කම්පයිල් කරලා බලමු. import java.registry. මෙතන spelling mistakes වගේ තියෙනවා. registry මුලින්ම බලමු අපි registry math server. java.net.malformed url exception ඒ ටික හරි. java.rmi already bound exception හරි. rmi.naming එක හරි. ඊට පස්සේ java.rmi security manager එකත් හරි. ri remote rmi.remote exception එකත් හරි. rmi registry. okay registry හරි. server.unicast.rmi.server.unicast remote object එකත් හරි. rmi registry. මෙන්න මෙතන capital ගහන්න. registry.registry ඊට පස්සේ registry.locate registry ඒ ටික හරි. ඊට පස්සේ එතන registry වල registry හරි. දැන් ටිකක් දුරට හරි අපි ක්ලියර් කරලායි රන් කරලා බලමු. හරි. දැන් තියෙන්නේ මොකක්ද ඒක? calculator service කියලා ලියුවොත් registry එකේ spelling mistake එකක් තියෙනවා. ඒ කියන්නේ අපි යන්න ඕනේ math server කියන එකට. math server එකේ calculator service
කියන එකේ මෙන්න මෙතන අන්න හරි මෙතන registry.bind කියලා එන්න. ඒක සේව් කරන්න. හරි. දැන් අපි ආයිත් clear කියලා ගහලා දැන් මෙන්න මේ command එක දීලා අපි ඔක්කොම compile කරගන්න. හරි. දැන් අපේ compile වෙලා ඉවරයි. අපි මෙහෙම බැලුවොත් ඔයාලට පේනවා මෙතන කලින් තිබ්බේ නැති .class කියලා class files ටිකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ compile වෙලා තියෙනවා හරියට. හරි. ඊට පස්සේ අපි server stub එකක් හදා ගන්න ඕන මෙන්න මෙහෙම rmic math server. හරි. math server කියන එක ගහලා enter කරා. හරි. ඊට පස්සේ rm registry එක ඔයාලට මම commands ටික බලා ගන්න ලේසි වෙන්න මෙන්න මේ විදිහට short note එකක් හැදුවා. දැන් ඔයාලගේ සමහරක් වෙලාවට මේක වැඩ කරන්නේ නැත්නම් මුලින්ම මෙන්න මේ විදිහට class path එක හදා ගන්න. අපි දැන් ඉන්න registry එකට මම මේ ඔක්කොම details මේකේ තියෙනවා. ඔයාලට ඒක කියවන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට windows වල හදා ගන්න. හරි. මුලින්ම දැන් අපි compile කරා Java C වලින් ඒක compile කරලා ඉවරයි. ඊට පස්සේ RMC math server එකත් හරි. math server එක හරි. ඊට පස්සේ අපිට කරන් තියෙන්නේ RMIC math server එක අපි දැන් register using start කරන්න ඕන. ඒ කියන්නේ RMI registry එක start කරන්න තමයි දැන් තියෙන්නේ. හරි. දැන් අපි ඒක start කරමු. මෙන්න මේ විදිහට. RMI registry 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 හරිනේ. RMI REGISTRY හරි. මේක Windows වල නම් ඔයාලට මේ පේනවා ඇති start RMI registry කියලා command එක ගහන්න වෙයි. හරි. දැන් බලමු අපි. හරි මේ විදිහට එක hold වෙලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි තවත් එකක් terminal එකක් එහෙම නැත්නම් command prompt එකක් අරගෙන එතනටම navigate කරන්න ඕනේ. මම මේක මෙතනින් තියන්නම්. හරි. මෙතනට යන් cd desktop/rmi. හරි. ls කියලා ගහුවොත් ඔයාලට පේනවා අපි ඉන්නේ හරි registry එකේ කියන එක. හරි. දැන් අපි ඊට පස්සේ math server එක හදා ගන්න ඕනේ. ඒ කියන්නේ මේ තියෙන security policy එක server එකට දීලා server එක start කරන්න ඕනේ. දැන් ඒක කරන්නේ java -D java .security .policy සමානයි allow all .policy space math server. හරි. enter කරාම ඔයාලට පේනවා service started කියලා අපේ අර system.out එක මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. හරි. දැන් එතකොට ඒකත් හරි ඒකත් මේ විදිහට පැත්තකින් තියන්න. තව ටර්මිනල් එකක් ගන්න. හරි. ඒකෙත් අර විදිහටම cd desktop/rmi ඔයාලගේ ෆෝල්ඩර් එකට යන්න. ls ගහුවොත් ඔයාලට පේනවා අපි ඉන්නේ හරි ෆෝල්ඩර් එකේ. දැන් කලින් විදිහටම math server එක start කරා වගේ දැන් server එකෙන් පස්සේ අපි client එක start කරන්න ඕනේ. එහෙම කරන්නේ java -d java එතන කලින් -d java නේද? ඔව් හරි. ස්පේස් එකක් තියලා ගහන්න -d java .security .policy සමානයි allow all .policy space math client. හරි.
දැන් මේක මේව කරාම අපිට ක්ලයන්ට්ගේ රනින් එක බලාගන්න පුළුවන්. රන් වෙන්නේ කොහොමද කියන්නේ. එන්ටර් කරොත් ඔයාලට පේනවා සර්වර් එකෙත් මැසේජ් එකක් කරනවා ඒ ගමම්ම සර්වර් එකෙත් වෙනවා adding 2 and 2 in the server. හරි. ක්ලයන්ට් ගේ වැටෙනවා ඇඩ් කරලා ආන්සර් එක 4යි කියලා. ඒ කියන්නේ අර 2යි 2යි සර්වර් එකට යවලා තියෙනවා. යවලා සර්වර් එකේදී අපිට වැටෙනවා action එක adding 2 and 2 in the server කියලා. එතකොට 4 කියලා වෙනවා. ඒ වගේම subtract කරලා තියෙනවා 3ක් වෙලා තියෙනවා. subtracting 5 and 2 in the server. server එකේ 5යි 2යි අඩු කරනවා. උත්තරේ 3 විදිහට එනවා. 2යි 8යි ගුණ කරනවා server එකෙන් 16 විදිහට එනවා. 20 දෙකෙන් බෙදනවා 10 විදිහට ආන්සර් එනවා. ඒ කියන්නේ මේ server එකෙන් ගානට මෙයා මේක රික්වෙස්ට් කරාම server එකෙන් රෙස්පොන්ඩ් එක දීලා තියෙනවා. මෙන්න මේ විදිහට අපිට හරි ආන්සර්ත් එක්ක. හරි. දැන් අපේ ප්‍රෝග්‍රෑම් එක සාර්ථකයි. ඉස්සරහට මම මේකේ තව දේවල් ටිකක් කියලා දෙන්න පොඩි පොඩි වෙනස්කම් කරලා කොහොමද අපි වැඩ කරගන්නේ කියන එක. හරි. දැන් එහෙනම් ඊළඟ වීඩියෝ එකේ අපි ආයෙත් හම්බ වෙමු.